ජීවිතේ දරා ගන්න බැරි තරම් ප්‍රශ්න ගොඩකද ඔයා හිර වෙලා ඉන්නේ? එහෙමත් නැත්නම් ඔයාගේ මනසට විවේකය ඕනම වෙලාවකද ඔයා මේ නතර වෙලා ඉන්නේ? ඉතින් එහෙනම් මල් අතර තනි වෙන්න. තනි වෙලා ඒ මල්වල සුවඳ විඳගන්න. මං හිතන්නේ ඔයා හිතනවාටත් වඩා මේ මල් වලට පුළුවන් ඔයාව සනසන්න. ඔයාට අලුත් ජීවිතයක් දෙන්න. ඔයා හිතන පතන හැම දෙයක්ම ඔයා බලාපොරොත්තු වෙනවටත් වඩා හරි අපූරුවට ඔයාගේ ජීවිතේට ලං කරලා දෙන්න. ඉතින් අපි සොබා දහමට නිකුත් කරන්නේ සුදු කිරණ නම්, සොබා දහම ඔයාට නිකුත් කරන්නේ සුදු මිශ්‍ර හරිත කිරණක්. ඉතින් ඔයාගේ ජීවිතේ ඔයා හිතනවටත් වඩා ආලෝකමත් වෙයි. ඔයා දන්නවටත් වඩා ඔයාගේ ජීවිතේ ප්‍රසන්න වෙයි. මේ අපි හොයන ජීවිතේ සතුට, සැනසීම, අපේක්ෂාවන්, උපේක්ෂා ඒ හැම දෙයක්ම ඔයා බලාපොරොත්තු වෙන විදිහටම ඔයාට ලැබිලා ඔයා.